සිදුනට මයිබන් යාළුවනේ අපි මේ වීඩියෝෙන් කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ කොහොමද Android device එක MySQL install කරන්න කියන කාරණේ සහ කොහොමද database භාවිත කරන්න කියන කාරණේ. ඉතින් මේ වීඩියෝ එක ඇවිල්ලා ඇත්තටම Termux 32 වෙනි වීඩියෝ එක. ඉතින් මේක 32 වෙනි වීඩියෝ එක උනාට ඇත්ත වශයෙන්ම මේ වීඩියෝ එකේ තියෙන දේවල් ඉගෙන ගන්න කලින් වීඩියෝ එකක්වත් බලලා තියෙන එක අත්‍යවශ්‍ය නැහැ. ඒක නිසා මම හිතනවා මේ playlist එකේ මේ වීඩියෝ එක බලන්න ඇත්ත වශයෙන්ම මේ වෙනම set එකකුත් එයි කියලා. ඉතින් යාළුවෝ කටට කියන්න තියෙන්නේ මම යාළුවෝ ඒක නිසා මේ පොඩි දෙයක් කියලා ඉන්නම් හැමෝටම ගැලපෙන්න. මොකද යාළුවෝ Termux playlist එකම බලන්න තියෙන නිසා. ඉතින් යාළුවනේ මෙහෙම MySQL install කරන්න කියන්නේ database install කරන්න අපේ Android device එකේ යාළුවනේ එහෙම නිකම් බෑ. අපිට ඒකට මුලින්ම අවශ්‍ය වෙනවා terminal emulator එකක්. ඉතින් යාළුවනේ අපි terminal emulator විදිහට අපි භාවිත කරන්නේ Termux කියන app එක යාළුවනේ. ඉතින් යාළුවනේ ඔය කට්ටිය ගිහිල්ලා Play Store එකෙන් මුලින්ම download කරගන්න ඕන Termux කියන terminal emulator එක. ඉතින් යාළුවනේ මගේ මේ playlist එකම මේ follow කරන්න බලාපොරොත්තු වෙන කවුරු හරි කෙනෙක් ඉන්නවනම් යාළුවනේ ඔයා ඒක download කරන්න නැත්තේ app මේ Play Store එකෙන් නෙවෙයි යාළුවනේ Android කියන App Store එකෙන් තමයි download කරන්න නැති. ඉතින් එහෙම ඔයා බලාපොරොත්තු වෙනවා නම් සම්පූර්ණ playlist එකම follow කරන්න ඕන කියලා ඔයා මේකේ පළවෙනි වීඩියෝ එකට ගිහිල්ලා ඒ කියන්නේ මේ playlist එකේ පළවෙනි වීඩියෝ එකට ගිහිල්ලා යාළුවනේ ඒක පළවෙනි වීඩියෝ එකට ගිහිල්ලා ඒකේ පළවෙනි විනාඩි 5 ඇතුළත තියෙනවා යාළුවනේ ඒක කරගන්නේ කොහොමද කියලා. ඉතින් යාළුවනේ මම මේක මේ අවස්ථාවේ use කරන්නේ යාළුවනේ Play Store එකට ගිහිල්ලා download කරගන්න එක. ඉතින් යාළුවෝ Termux download කරන්න ඕනේ නැහැ. ඔය කට්ටිය මේක දාගෙන ඉන්නේ. එහෙනම් ඉතින් අලුත් යාළුවෝ ටික යන්න මුලින්ම Play Store එකට. යාළුවනේ යම් Play Store එකට. Play Store එකට ගිහිල්ලා යාළුවෝ කට්ටිය type කරන්න Termux කියලා. TRMUX. යාළුවනේ time මේක දාගන්න එක අත්‍යවශ්‍යයි යාළුවනේ. හරි. ඉතින් යාළුවනේ ඔයා නොක install කරගන්න මේ terminal emulator එක කරා තමයි යාළුවනේ අපි මුලින්ම MySQL install කරන්නේ මොකේටද Android device එකට. හරි. හරි. යාළුවනේ ඔය කට්ටිය දාගන්නකො. දැන් මම මේක දාන්නේ Android වලින්. ඉතින් ඒක නිසා මම මෙතනින් open කරන්නේ නැතුව මං ගිහිල්ලා යාළුවනේ open කරගන්නම් කොහෙන්ද දන්නවද? කෙලින්ම ගිහිල්ලා. හරි. මම හිතන Termux කියලා ගහලා යාළුවනේ අනිත් කට්ටිය ගිහිල්ලා මේ playlist එකම මම follow කරන්න බලාපොරොත්තු වෙන කට්ටිය අර first video විදිහට දාගන්න ඕනේ. හරි. යාළුවනේ මම Termux app එක open කරගත්තා. ඉතින් යාළුවෝ කට්ටියට වැඩි පටන් ගන්න කලින් පොඩි දෙයක් කියන්න ඕනේ යාළුවනේ. ඔය කට්ටියට මේ වීඩියෝ හොඳයි කියලා හිතනවා නම් යාළුවනේ like එකක් දාන්න අමතක කරන්න එපා. මම කිසිම තැනක ඔය කට්ටියට මේක subscribe කරන්න කියලා කියන්නේ නැහැ නේ යාළුවනේ. ඉතින් ඔය කට්ටිය කැමැත්ත මත මේක subscribe කරන්නේ. ඉතින් යාළුවනේ වීඩියෝ හොඳයි නම් like එකක් දාන්න ඊට අමතරව comment එකක් දාන්න. ඒක යාළුවනේ විශේෂයෙන් මොකටද දන්නවද? මට මේ වීඩියෝ වල යාළුවනේ කියන්නේ මම කරන දේ ගැන මට පොඩ්ඩක් feedback එකක් අවශ්‍යයි යාළුවනේ. ඒක නිසා ඔය කට්ටිය කැමති නම් ඔය කට්ටිය feedback එකක් දෙන්න මම බලාපොරොත්තු වෙනවා යාළුවනේ. ඊට අමතරව මට හිතෙනවා ඔය කට්ටියට සමහර මම දාන වීඩියෝ මග ඇරනවා කියලා මොකෝ යාළුවනේ මම සාමාන්‍යයෙන් දවස් දෙකකට සැරයක් වීඩියෝවක් දානවා. ඉතින් යාළුවනේ ගොඩක් අයට වීඩියෝ එකතු වෙලා තියෙනවා කට්ටිය බලන්නේ නැතුව හේතුව ඇවිල්ලා ඔය කට්ටිය මේ notification එක ගහලා නැති නිසා. කැමති නම් ඉතින් notification එක ගහලා bell icon එක ගහලා ඉවරලා ඔය කට්ටිය මේ වීඩියෝ වල notification එක ගෙන්නන්න බලන්න යාළුවනේ. හේතුව ඇවිල්ලා ඔය කට්ටිය ගොඩක් වීඩියෝ මග ඇරනවා. ඒකෙන් වාට cost එක පොඩ්ඩක් එහෙම වෙනවා හොඳේ. හරි. දැන් අපි එඩේට පහිමු. මෙතෙන් යාළුවනේ අපි මුලින්ම කරන්න ඕනේ දේ තමයි යාළුවනේ අපේ package set එක update කරගන්න එක. හරි. ඉතින් යාළුවනේ අපි සාමාන්‍ය Termux යාළුවෝ නම් මේක දන්නවා. ඉතින් අලුත් යාළුවන්ට කියන්නේ මුලින්ම අපි package set එක update කරගන්න ඕන. ඉතින් යාළුවනේ ඔය කට්ටිය පළවෙනිටම කරන්න ඕන කාරණේ තමයි apt update කියලා ගහලා ඉවරලා package set එක update කරගන්න. apt update හොඳේ. යාළුවනේ ඉතින් අපි full update ඉදලා මේ වැඩේ කරුවේ නැත්නම් errors එනවා. ඒක නිසා අනිවාර්යයෙන්ම full update වැඩ කරනවා. apt update ගහුවා. ඊට පස්සේ කරන්න තියෙන දේ තමයි යාළුවනේ අපි අනිත් යාළුවෝ නම් දන්නා මේවා. ඉතින් යාළුවෝ කට්ටියත් ඉගෙන ගන්න මේවා හොඳේ. අලුත් කට්ටියට කියන්නේ හොඳේ. ඊළඟට apt upgrade කියලා ගහලා ඉවරලා package set එක update කරගන්න ඕන. upgrade හොඳේ. ඉස්සෙල්ලා ගැහුවේ update දැන් upgrade හොඳේ. හරි. යාළුවනේ මගේ ඉතින් මේ සිංගාල එන යාවට ඔය කට්ටිය නැති වෙන්නේ ඊට තියෙනවා හේතුව වෙilla අපි full update ඉන්නේ ඇත්තටම. නැතුව බෑනේ ඔය කරන්නේ නේ. හරි. ඉතින් ඔය කට්ටිය අනිවාර්යෙන්ම ඔය කට්ටිය ඉතින් full update ඉන්න. හරි. ඊළඟ තියෙන යාළුවනේ මොකද්ද කරන්න තියෙන්නේ? ඊළඟ කරන්න තියෙන දේ තමයි අපි install කරගන්න ඕන MySQL. MySQL install කරගන්නේ කොහොමද? ඒකට කරන්න තියෙන යාළුවනේ pkg install යාළුවනේ command ගහලා ඉවරලා enter බන්න ඕනේ. එතකොට තමයි මේ දුවන්නේ උදේ අලුත් යාළුවන්ට කියන්නේ pkg install යාළුවනේ MariaDB MARIA DB කියලා ගැහුවා නම් යාළුවනේ ඔයාගේ install වෙනවා යාළුවනේ මොකද්ද MySQL වාගේ ෆෝන් එකට. ඉතින් යාළුවනේ මේ මගේ මේ සිංගාල එන්නේ මම මේක install කරලා තියෙන මම මේ command එක ගහලා පෙන්නන්න ඕනේ නිසා මේක ආපහු ගැහුවේ. ඉතින් යාළුවනේ ඔය කට්ටියට පොඩි time එකක් ඇයි ජූටි ගියාට පස්සේ ඔක install වෙනවා. ඊට පස්සේ යාළුවනේ මේක run කරගන්න අපි database එක run කරගන්න අපි කරන්නේ නැත්තේ මේ MySQL server එක run කරන්න ඕන. ඒක කරන්න තියෙන යාළුවනේ MySQL කියලා ගහලා යාළුවනේ ගහන්න D අකුරක් MySQL D. හරි. එහෙම ගැහුවට පස්සේ යාළුවනේ MariaDB server එක run වෙනවා.
ඊට පස්සේ අපිට කරන්න තියෙන්නේ යාළුවනේ අපි යාළුවනේ අලුත් සෙෂන් එකක් ඕපන් කරගන්න ඕන. කොහොමද මේ Termux අලුත් සෙෂන් එකක් ඕපන් කරගන්නේ? එහෙම කරන්න තියෙන්නේ යාළුවනේ මේ වම් අත පැත්තේ තියෙන යාළුවනේ මෙන්න මේ සයිඩ් එකේ පොඩ්ඩක් ටච් කරගෙන දකුණට අදින්න යාළුවනේ. එහෙම අදපුවාම ඔයාට මෙතන new session කියලා තියෙනවා. අන්න එක ඕපන් කරගන්න එකක්. හරි. එකක් ඕපන් කරගෙන යාළුවනේ ඔයා MySQL කියලා ගැහුවා නම් යාළුවනේ ඔන්න database එකට යනවා. හරි. database කියන්නේ MariaDB init වෙනවා යාළුවනේ. හරි. ඔක init වුණාට පස්සේ යාළුවනේ ඔන්න දැන් මෙතන ඉඳන් යන්නේ යාළුවනේ SQL language එක command. ඉතින් යාළුවනේ මේක මම දකින විදිහට යාළුවනේ මේ SQL language එක කියලා කියන්නේ structure query language එක. මේක තමයි යාළුවනේ සාමාන්‍ය programming වල තියෙන ලේසිම language වලින් එකක්. යාළුවනේ අපි සියලු දෙනා මේක ඉගෙන ගමු කොහොමද database එකක් ගහන්නේ කියලා. පොඩි පැට්‍රියල් එකක් ඉගෙන ගමු යාළුවනේ. ලොකු දේවල් අනිවාර්යයෙන්ම කරනවා ප්‍රශ්නයක් නැහැ. පොලිම චූටි පැට්‍රියල් එකක් කරමු. යාළුවනේ කොහොමද අපේ මේ සර්වර් එකේ තියෙන database මොනවද කියලා බලන්න මේ වෙලාවේ. ඒකට කරන්න තියෙන්නේ යාළුවනේ show කියලා ගහලා databases කියලා ගහන්න. databases කියලා ගහුවා නම් ගහලා ඉවරලා semicolon එකක් ගහලා ඉවර කරන්න. ගෙවුවට පස්සේ යාළුවනේ මේ වෙලාවේ මගේ මේකේ තියෙන databases පෙන්වනවා යාළුවනේ. ඉතින් යාළුවනේ අපිට අලුත් database එකක් create කරගන්න ඕන නම් අපි මොකද්ද කරන්න නැත්තේ? යාළුවනේ ගහන්න create database කියලා. CREATE database කියලා ගහලා database එකට නමක් දෙන්න. මම යාළුවනේ නමක් දෙන්න නාලක 4 කියලා හොඳේ. NALAKA ඔන්නම නාලක 4 කියලා database එකක් හදන්න යන්නේ හොඳේ. හරි. ගහලා semicolon එක ගහන්න ඕන අමතක වෙයි. එතකොට යාළුවනේ නැත්තම් ආපහු semicolon එක ගහන්න කියලා ඉල්ලනවා යා හොඳේ. හරි. query okay one row affected කියලා වෙන්නේ යාළුවනේ. දැන් ආපහු show මේ databases කියලා ගහුවොත් යාළුවනේ අපිට පෙන්වන්න ඕන නාලක 4 කියලා database එකක් හදලා තියෙනවා. බලමු එහෙම වෙනවද කියලා. උන් ගැහුවේ නා. දැන් ඔයාලට පේනවද? යාළුවනේ ඔන්න නාලක 4 කියලා database එකක් හදලා තියෙනවා. හරි. ඊට අමතරව කොහොමද මේ database එකක් delete කරලා දාන්නේ? යාළුවනේ අපිට කරන්න තියෙන්නේ ගහන්න තියෙන්නේ drop database කියලා. හරි. යාළුවනේ සම්පූර්ණ database එක delete වෙනවා හොඳේ. drop database කියලා ගහලා ඉවරලා යාළුවනේ database එකේ නම ගහන්න. මම යාළුවනේ මේ නාලක 3 කියන එක delete කරලා දාන්න හොඳේ. මං එන්නේ LA යාළුවනේ delete වුණා හොඳේ. ගෙවුවට පස්සේ මේකේ his database එකක් තියෙන ඉස්සම ඒක delete කරලා දාන්න. හරි. යාළුවනේ දැක්ක semicolon එක ගහන්නම තුණා. එතකොට දෙවෙනි පොලිම ඉල්ලනවා. ඒකේ semicolon එක මං ගහනවා. හරි query okay කියලා වැටෙනා. යාළුවනේ දැන් හරියට බැලුවොත් නාලක 3 කියන database එක delete වෙලා තියෙනවා. show database ගාලා බලමුද යාළුවනේ? හරි. ඔයාලට පේනවා නාලක 3 ගියා. හරි. ඊට පස්සේ යාළුවනේ කොහොමද database එකකට enter වෙන්නේ? database එකට enter වෙන්න කරන්න තියෙන යාළුවනේ use කියලා ගහලා database එකේ නම. හරි. අර database කියන කතාවක් ගහන්නේ නැහැ. use කියලා ගහලා database එකේ නම. හරි. දැන් ඔයාලට මෙතන පේනවනේ. දැන් මෙතන තියෙන්නේ මේ none කියලා. හරි නම් උතෙන්ට database එකක් දාගත්තට පස්සේ උතෙන්ට අර database එකේ නම වැටෙන්න ඕන. හොඳේ. හරි. use කියලා ගහලා ඉවරලා මම දානවා නාලක 4 කියලා. හරි. ඔයා දැක්කද ඒක නාලක 4 වලට මාරුණා. හරි. දැන් අපි ඉන්නේ database එක ඇතුලේ. දැන් අපි බලමු කොහොමද database එකක් කියපුවම යාළුවනේ tables තියෙනවනේ. ඉතින් table වල තමයි යාළුවනේ data දාන්නේ. ඉතින් යාළුවනේ මම පොඩි table එකක් හදන්නම් මේ නාලක 4 කියන database එක ඇතුලේ යාළුවනේ. හරි. මම මොකක්ද හදන්නේ table එක? MySQL කියලා table එකක් හදන්න. කොහොමද ඒක කරන්න තියෙන්නේ? කරන්න තියෙන්නේ යාළුවනේ create කියලා ගහන්න. යාළුවනේ මේක බට්ට ලෙසන් නේ ජම් මේක නිකන් කතා කරන භාෂාවක් තියෙනවා. හොඳේ. create කියලා ගැහුවා. ඒ කියන්නේ නිර්මාණය කරන්න. table table ඊට පස්සේ හිස්තනක් තිබ්බා. MySQL කියලා table එකක් හදනවා. student එහෙම ගහලා ඉවරලා යාළුවනේ අරින්න වරහන. වරහනක් කළා. මම යාළුවනේ පොඩි දෙකක් විතරක් දාගන්න. අර මම constraint කියලා જાතියක් තියෙනවා යාළුවනේ. ඒවා දාන්න නැහැ. මම ඉස්සරහට කියලා දෙන්නම්. not null ඊට පස්සේ primary key ඊට පස්සේ identity ඊට පස්සේ auto increment ඒ වගේ යාළුවනේ ගොඩක් මෙතන මේ තියෙනවා යාළුවනේ constraint කියලා જાතියක් අපි ඉස්සරහට ඉගෙන ගමු. ඊට පස්සේ relational database කෙනෙක් ඉස්සරහට ඉගෙන ගමු. යාළුවනේ අපි සරල table එකක් හදමු දැන්. හොඳේ. යාළුවනේ මම හදනවා student ලට ID කියලා column එකක්. හරි. මොකක්ද ඒක දාන data type එක? මම data type එකේ දා කරනවා යාළුවනේ int කියලා. ඒක integer කියලා එකක්. හරි. මේක සරලයි පොඩ්ඩක් බලහින්න යාළුවනේ කට තේරෙන්නේ නැති කට්ටියට int කියලා දාගත්තා. ඊළඟ මම හදා ගන්නවා යාළුවනේ ආපහු name කියලා මේ column එකක්. ඒ කියන්නේ යාළුවනේ ශීර්ෂයක් වඩ මේ තේරෙයි තා චුට්ටේ තප්ප පොඩ්ඩක් බලහින්න කොහොමද? ඊට පස්සේ හදා ගන්නවා යාළුවනේ මම name. හරි. name කියන එකට යාළුවනේ මම data type විදිහට දා ගන්නවා වාචා කියලා. හරි. මේ character වර්ග. හරි. යාළුවනේ මේවා ගැන අපි ඉස්සර හොඳට මේ බහැලම ඉගෙන ගමු. මෙතන සාමාන්‍යයෙන් ඉතින් නමක් වගේ එකක් දාගන්න උනා අපි වාචාව එකක් තමයි දාගන්නේ. හරි. ඔය චුට්ටක් මතක තියාගන්න.
දාලා ඉවරලා මම ඒක දිග දා ගන්නවා 250ක් විතර. එතකොට යාළුවනේ අකුරු 250ක් දාලා ඕන නමක් දාන්න පුළුවන්. දාලා ඉවරලා යාළුවනේ මම එහෙනම් අර ඉස්සලා අරපු වරහන වහලා දානවා යාළුවනේ. හොඳේ. ඔන්න දැන් එකයි දැන් මෙතන අර 250 ගාවක වරහනයි ඊට පස්සේ අර පටන් ගත්ත මුල් තැන තියෙන වරහන තියෙන. ඒ කියන්නේ මෙන්න මේක. ඒකත් එක්ක මම වහලා දැම්මා මේ අන්තිම වරහනේ. දාලා ඉවරලා යාළුවනේ මම සෙමිකෝලන් ඉන්නේ මේ ඉවර කරලා දානවා. හරි නම් යාළුවනේ මේක රන් කරපුවාම ටේබල් එකක් හැදෙන්න ඕන. හරි query okay zero row affected කියලා වෙන්නේ යාළුවනේ. දැන් අපි මෙතන බැලුවොත් show tables කියලා ගහුවොත් යාළුවනේ student කියලා ටේබල් එකක් මට පෙන්වන්න ඕන. බලමු. මේ show tables student කියලා ගහනවත්. show tables කියලා ගහන්න යාළුවනේ. semicolon එක අනිවාර්යයි යාළුවනේ. ඉතින් semicolon එක මතකුනොත් දෙවෙනි රූල පෙන්වනවා. ඒතකොට එතනින් semicolon එක ගහගන්න යාළුවනේ. හොඳේ. semicolon එක ගහන්නම ඕන. දැන් ඔයාලට පේනවා යාළුවනේ ස්ටුඩන්ට් කියලා ටේබල් එකක් හැදලා තියෙනවා. යාළුවනේ ඔයත් එක්කම අපි ඉගෙන ගමු කොහොමද ටේබල් එක ඩිලීට් කරන්න කියන කාරණේ යාළුවනේ. ඉතින් ටේබල් එක ඩිලීට් කරන්න තියෙන යාළුවනේ අර ඉස්සලා ඩේටාබේස් එක මේ ඩිලීට් කරුවා වගේ drop table කියලා ගැහුවා. යාළුවනේ તો ටේබල් එක ඩිලීට් වෙනවා හොඳේ. මම පොඩ්ඩක් මතක තියාගන්න drop table කියලා ගැහුවා යාළුවනේ. ටේබල් එකේ නම ගැහුවා. MySQL ටේබල් එක ඩිලීට් කරලා පෙන්නන්න යාළුවනේ. STUDENT ගහලා යාළුවනේ semicolon එක ගහනවා. හරි. දැන් යාළුවනේ මම ආපහු show tables කියලා ගහලා බැලුවොත් මොකෝ වෙන්නේ? යාළුවනේ මෙතන අර student කියලා table එක නැති වෙන්න ඕන. හරි. ඔයාලට පෙන්නනවා empty set කියලා ආව යාළුවනේ. හරි. ඉතින් යාළුවනේ මම ආපහු table එක හදාගන්න. දැන් ආපහු ගහන්න බෑ. උඩේ copy කරනවා. හරි. ගහලා ඉවරලා යාළුවනේ මම ආපහු student table එක හදාගන්න. හොඳේ. ආපහු show tables කියලා බලමු. යාළුවනේ ඔන්න student කියලා table එකක් තියෙනවා. දැන් ඒතකොට කොහොමද යාළුවනේ table එකකට data add කරන්නේ? ඉතින් යාළුවනේ data add කරන්න තියෙන එක දෙයයි. ඔයා ගහන්න insert INSCRT insert into කොහෙටද add කරන්නේ? student. insert into student. ඊට පස්සේ කියන්නේ යාළුවනේ insert into කියලා ගැහුවා. ඊට පස්සේ table එක නම ගැහුවා. හරි. ඉතින් යාළුවනේ ඊට පස්සේ වරහණක් කරලා වෙලා අපි ගහන්න ඕනේ යාළුවනේ අපි data දෙන තැන් ටික. අපි කොහෙටද data දෙන්නේ? අපි යාළුවනේ data දෙන්න තියෙන තැන් දෙකයිනේ. ID එකටයි. එහෙනම් ID ඊට පස්සේ ආයෙ කොහෙටද? ඊළඟ දෙන්න තියෙන යාළුවනේ name කියන තැනට. මොකද අපි මේ කොලම් දෙකයි හදාගත්තේ. name. හරි. ගහලා ඉවරලා යාළුවනේ වරහණ වහන්න. හරි. වරහණ වහලා යාළුවනේ ඔයා ගහන්න ඊට පස්සේ values කියලා. values කියලා ගහලා යාළුවනේ මම දෙන්න. දැන් ආපහු යා මොකද කරන්න තියෙන්නේ? යාළුවනේ ඔයා වරහණක් අරින්න ඕන. හරි. යාළුවා මම පොඩ්ඩක් මේක පොඩි කරන්න. values කියලා ගහලා ඉවරලා යාළුවනේ ඔයා දාගන්න ID එක විදිහට යාළුවනේ එක දාමු. යාළුවනේ අර පිළිවෙලට ID තියෙන යන්ට ඔන්න ID වලට දාලා නම් ID එක කියලා දාගන්න කිව්වා. දාගෙන ඉවරලා යාළුවනේ කට්ටිය ගහන්න මෙතන කමාවක් මම නම විදියට දෙන්නම් යාළුවනේ නාලක් කියලා දෙන්නම් හොඳේ. හරි. එහෙම දීලා ඉවරලා යාළුවනේ මම වරාණ වහලා දානවා. දැන් යාළුවනේ මොකක්ද දුන්නේ? insert into student ID name ඊට පස්සේ ස්ථානත් තිබ්බ values කියලා ගැහුවා. එක ගහලා ඊට නාලක් කියලා ගැහුවා යාළුවනේ. දීලා ඉවරලා යාළුවනේ semicolon එකක් ගහලා ඉවර කරුවා. එන යාළුවා රන් කරලා බලමු. දැන් පේනවාද යාළුවනේ one row affected කියලා වෙන්න. හරි. ඉතින් යාළුවනේ ඔයා ගහපු එක පොඩ්ඩක් ආපහු තේරුම් ගන්න හොඳට මම පොඩ්ඩක් පොඩි කරලා බලන්න. එතකොට තමයි මේක පැහැදිලි වෙන්නේ. යාළුවනේ ඔයා බලන්න මම මොකද්ද මෙතන කරුවේ කියලා. මම මෙතන කරුවේ යාළුවනේ මම කිව්වා යාළුවනේ මෙතන යාළුවනේ අර පොඩ්ඩක් ඉන්න. දැන් යාළුවනේ මේ මම ගහපු එක ආපහු පෙන්නන්න බෑ යාළුවනේ ඕවර්රයිඩ් වෙලා තියෙන මම මෙතන කරන් පෙන්නන්න. ඉතින් යාළුවනේ ගැහුවා කොමාන්ඩ් එක ඔක් ගහලා අපි මොකද්ද කිව්වේ මේ? මම කිව්වා insert කරන්න. insert into කාටද student කියන table එකට මොකද්ද පිළිවෙල ID කියන කොලම් එකට එක name කියන තැනට නාලක. හරි මෙතන නාල අර name එක ගහනකොට යාළුවනේ අපි string and නිසා තමයි උඩුට පාට ඇතුලේ ගැහුවේ හොඳේ. ඔච්චරයි. ඕක දැන් ගහලා තියෙන්නේ. දැන් යාළුවනේ අපි ආපහු
කොහොමද දැන් ටේබල් එකේ data වැල්ලා තියෙන්නේ යාළුවනේ. හරි. අර query ඕකේ කියලා වැන්නනේ. දැන් කොහොමද මේකට data වැල්ලා තියෙන්නේ කියලා බලන්නේ. කරන්න තියෙන්නේ යාළුවනේ. අපේ ටේබල් එක ඇතුලේ තියෙන data බලන්න ඕන අපි කරන්න තියෙන්නේ යාළුවනේ. select කියලා ගහන්න යාළුවනේ. ඊට පස්සේ තරුව ගහලා ස්ථාන තිබ්බ from ටේබල් එකේ නම යාළුවනේ. මා ටේබල් එකේ නම student. ගහලා ඉවරලා යාළුවනේ semicolon එකක් ගැහුවා නම් අපිට පෙන්වන්න ඕන ටේබල් එකේ වැල්ලා තියෙන data. බලමු පෙන්වනවද කියලා. වැල්ලා තියෙන පෙන්නයි. හරි. වාට පෙන්වනවා දැක්කද? ID එක නාලක. හරි. මේ තියෙන යාළුවනේ. ඔන්න වැල්ලා තියෙනවා. හරි. ඊට පස්සේ යාළුවනේ අපි බලමු කොහොමද මේකේ data එකක් edit කරන්නේ කොහොමද කියන කාරණේ. හරි මේ පොඩි සරල උදාහරණයක් ගන්න යාළුවනේ මේක පොඩ්ඩක් හොඳට බලා ගන්න. මේකෙන් යාළුවනේ ගොඩක් දේවල් කරන්න පුළුවන්. ඉතින් යාළුවනේ ආරම්භයක් ගන්න තැන නිසා තමයි මේ සරලව කරන්නේ. ඊළඟට බලමු කොහොමද යාළුවනේ data එකක් update කරන්න කියලා. හරි. data එක update කරනවා කියලා කියන්නේ මෙතන දැන් මම එකේ තියෙන නාලක කියලා මම රුක්සාන් කියන එකට වෙනස් කරන්න යාළුවනේ. හරි. ඒකට කරන්න තියෙන්නේ යාළුවනේ update කියලා ගැහුවා. ඒ හිස්තනක් තිබ්බ යාළුවනේ. set කියලා ගැහුවා. sorry update කියලා ගහලා ඉවරලා ඔයා ගහන්න යාළුවනේ ටේබල් එකේ නම. හරි. මාද ටේබල් එකේ නම යාළුවනේ. ටේබල් එකේ නම යාළුවනේ student. හරි student කියලා ගැහුවා. එනේ ටේබල් එකේ නම. ඊට පස්සේ යාළුවනේ හිස්තනක් තියලා ගහනවා. set කියලා ගහලා මම කියනවා යාළුවනේ name සමානයි name සමානයි මොකද්ද? මම යාළුවනේ රුක්සාන් කියන නමට වෙනස් කරන්න යන්නේ මේක. රුක්සාන්. යාළුවනේ ඊට පස්සේ මම කරන්නේ තමයි හිස්තනක් තියලා ව්‍යා කියලා ගැහුවා. ඊට පස්සේ හිස්තනක් තියලා ID කියලා ගැහුවා යාළුවනේ. ID එක කියවෙනකොටද? සමානයි එක වෙනකොට. යාළුවනේ මේක සංකීර්ණ නෑ හොඳට බලා ඉන්න. එතකොට යාළුවනේ මට තේරෙයි මේක. ID සමානයි 1. දැන් යාළුවනේ මේක හරි ගියොත් යාළුවනේ මෙන්න මෙතන මේ අංක එකේ තියෙන මොකද්ද කිය update student. ඒ කියන්නේ student කියන table update කරන්න set කරන්න name සමානයි රුක්සාන් where ID සමාන වුණාම එකට. අන්න කියලා බලමු යාළුවනේ. row 1 match 1 change. හරි. දැන් යාළුවනේ ආපහු select තරුවපුන් student කියලා ගැහුවා නම් මොකද වෙන්නේ නැත්තේ? දැන් මට එක තියෙන තැන රුක්සාන් කියන එක තමයි තියෙන්නේ නැත්තේ. හොඳේ. වාර පේනවා යාළුවනේ දැන්. ඒක අර ID එකේ ඉස්සලා තිබ්බේ නාලක් කියලා දැන් එතන රුක්සාන් වෙලා තියෙනවා. ඉතින් යාළුවනේ ඊළඟට කොහොමද බලමු යාළුවනේ data එකක් delete කරන්න කියලා. හරි data delete කරන්න තියෙන යාළුවනේ delete කියලා ගැහුවා. කාගෙන්ද from delete from මොකෙන්ද? student කියන table එකෙන්. student student. හරි delete from student ඊට මොකක්ද? where ID සමානයි 1 කියලා ගහනවා මම. එතන මොකක් වේද යාළුවනේ? එතකොට යාළුවනේ මේ data එක මේකල යන්න ඕන. හරි කියන්නේ මේ row එක අයින් වෙන්න ඕන. delete from student where ID සමානයි 1 කියලා ගහනවා. යාළුවනේ අපි මේක දුවලා බලමු මොකද වෙන්නේ කියලා. හරි one row affected කියලා වෙන්නේ යාළුවනේ. දැන් මම ආපහු යාළුවනේ sort මේ select තරුව from student කියලා ගහුවොත් යාළුවනේ මේකේ data එකක් නැති වෙන්න ඕන. හරි. ඉතින් යාළුවනේ අපේනවා data එක නැති වෙලා ගියා. ඉතින් යාළුවන්ට මම කිව්වා කොහොමද database එකක් හදන්න කියලා දුන්නා. කොහොමද database එක delete කරන්න කියලා දුන්නා. ඊට පස්සේ කොහොම table එකක් හදන්න කියලා දුන්නා. කොහොම table එක delete කරන්න කියලා දුන්නා. ඊට පස්සේ කොහොමද table එකට data දාන්න කියලා දුන්නා. ඊට පස්සේ දාලා තියෙන data කොහොමද delete කරන්න කියලා දුන්නා. ඊට පස්සේ මම කියලා දුන්නා කොහොමද row එක delete කරන්න කියලා. ඉතින් යාළුවෝ ඔය ටික නොනැත්තේ. ඔය ටික තියෙනවා නම් ඉතින් ආයෙ අහන්නේ මොනවද database නේ. හරි. ඉතින් යාළුවනේ මේක පොඩ්ඩක් අපි ගැඹුරින් සාකච්ඡා කරමු next video වල. යාළුවෝ මාර කලින් කිව්වා වගේ අනිවාර්යයෙන්ම වීඩියෝ එකේ තියෙන අඩුපාඩු තියෙනවා නම් යාළුවනේ කමෙන්ට් කරන්න. ඊට අමතරව මොකක් හරි දෙයක් ඉගෙන ගත්තා නම් යාළුවනේ ලයික් එකක් දාන්න අමතක කරන්න එපා. ඊට අමතරව ඔයා notification on කරගෙන තියාගෙන ඉන්න. මොකද මට හිතෙනවා ඔයාට ගොඩක් දේවල් මග ඇරෙනවා කියලා. එහෙනම් සියලු දෙනාට මේ දේ තේරෙන්න ඇති කියලා හිතනවා යාළුවනේ. අපි next video එකේ හම්බෙමු. එහෙනම් සියලු දෙනාටම ජය වේවා.